හරි ඉතින් යාළුවනේ ඔයාලා අදත් එකතු වෙලා ඉන්නේ ටෙක් වර්ල්ඩ් YouTube channel එකේ කියන අලුත්ම වීඩියෝ එකක් එක්ක. හරි අද අපි කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ කොහොමද ඔයාලගේ PC එකේ ස්ක්‍රීන් එක වෙන ෆෝන් එකකින් view කරන්නේ, වෙන ෆෝන් එකකින් control කරන්නේ, වෙන ෆෝන් එකකින් files වලට access කරන්නේ කොහොමද කියලා. මේක ගොඩක් ලේසි ක්‍රමයක්. ඔයාලා මගේ වීඩියෝ එක skip නොකර බලන්න. එතකොට ඔයාලට අනිවාර්යයෙන්ම තේරෙයි කොහොමද මේක කරන්න කියලා. ඔක්කොම ඉස්සෙල්ලා ඔයාලා මගේ channel එක තාම subscribe කරලා නැත්නම් අනිවාර්යෙන්ම මාව subscribe කරලා තියාගන්න. ඊට පස්සේ notification icon එකත් click කරලා තියාගන්න. එතකොට මම දාන වීඩියෝ ඔක්කොම ඔයාලා ළඟට ගෙන ගන්න පුළුවන්. එහෙනම් යාළුවනේ යන් අද අපේ වීඩියෝ එකට. ඔයාලා ඉස්සෙල්ලාම ඔයාගේ browser එකට ගිහලා මෙන්න මේ link එකට යන්න ඕනේ. මම මේ link එක description එකේ දාලා තියෙනවා. ඒතර ඔයාලට ලේසියෙන් යන්න පුළුවන්. ඔයාලා වෙබ්සයිට් එකට ගිහපුවම මෙහෙම ඉන්ටර්ෆේස් එකක් තමයි ඔයාලට බලා ගන්න පුළුවන්. ඔයාලා මේකේ ඔයාලගේ ස්ක්‍රීන් එක share කරන්නත් පුළුවන්. එතකොට view එක විතරයි තියෙන්නේ. access my computer එක දුන්නාම ඔයාලගේ PC එකේ access කරන්න පුළුවන් වෙන device එකකින්. මේක PC screen එක Android එකකින් මේවා කරන්න පුළුවන්. නැත්නම් PC screen එක වෙන PC එකකින් බලන්නත් පුළුවන්. ඊට පස්සේ ඔයාලා කරන්න ඕනේ මෙන්න මේ install කියන එක දෙන්න ඕනේ. එතකොට app එකක් install වෙලා desktop එකට ඒක install කරන්නම ඕනේ. ඊට පස්සේ ඔයාලට මෙතන පේනවා මෙහෙම වෙනම window එකක් open එකේ pop up වෙයි. ඒක මෙතන download icon එකක් තියෙනවා. download ලකුණ දෙන්න. එතකොට ඔයාලගේ Chrome එකට මෙහෙම extension එකක් දාන්න කියයි Chrome web store එකකින් ඔයාලගේ website ඔයාලගේ email එකකින් auto මෙතනට log වෙයි. ඊට පස්සේ මෙතන දෙනවා Chrome remote desktop කියලා. ඊට පස්සේ මේක add to Chrome එක දෙන්න. ඊට පස්සේ මෙහෙම එකක් Chrome එක මොකද්ද extension එක add කරන්නද කියලා. ඊට පස්සේ add extension කියන එක click කරන්න. ඊට ඔයාලට පේනවා extension එක add වෙමින් තියෙන්නේ. ඊට ඔයාලට පේනවා extension එක add වුණා කියලා. එතකොට අපිට PC එකෙන් කරන්න තියෙන අපි ඊට පස්සේ මේක open කරගන්න ඕනේ. ඔයාලට පේනවා මෙහෙම එකක් ඊට පස්සේ this computer is shared under different account to share it under your account instead click turn on කියලා. ඊට පස්සේ මේක turn on කරන්න. ඊට පස්සේ ඔයාගේ PC එකට display වෙන්න මොකක්ද නම කියලා තියෙනවා. ඊට පස්සේ ඔයාලට ඕන name එකක් දාගන්න පුළුවන්. මම දානවා මේකට tech world PC කියලා. ඊට පස්සේ මේ next button එක දෙන්න. ඊට පස්සේ ඔයාලගේ මේ laptop එකට ඔයාලගේ computer එක අනිත් වෙන device එකකින් connect කරන්න නම් pin එකක් දෙන්න ඕනේ. අපි pin එකක් දාමු. ඉලක්කම් 6 එකක් වෙන්න ඕනේ මේක. මම දෙන්නම් 65. හරි. ඊළඟටත් දෙන්නම්. ඊට පස්සේ මේක start කරන්න. start කරාට පස්සේ මෙහෙම administrator එකකින් message එක pop up වෙනවා. මේක yes දෙන්න. දුන්න නැත්නම් හරියන්නේ නැහැ. ඊට පස්සේ ඔයාලට මේ password එක save කරගන්න පුළුවන්. මම password එක save කරන්නේ නැහැ. මොකද මම වෙන account එකකින් මේක කරන හින්දා. ඊට පස්සේ ඔයාලට පේනවා tech world PC කියලා මෙහෙම මේක screen එක share වෙන්න පටන් ගන්නවා. මෙතන starting කියලා තියෙනවා. හරි දැන් ඔයාලට පේනවා මේක online කියන button එකක්. එතකොට මේ PC එක දැන් ඕන device එකකින් අපිට access කරන්න පුළුවන්. හරි දැන් මම ඔයාලට කියලා දෙන්නම් කොහොමද phone එකකින් මේ PC එකේ screen එකට access කරන්න කියලා. ඒකට ඔයාලගේ phone එක ඕන. හරි දැන් ඔයාලට පේන්නේ මගේ phone එකේ screen එක. ඔයාලා phone එකේ screen එක PC එකට ගන්න දන්නේ නැත්නම් අනිවාර්යෙන් comment section එකෙන් comment එකක් දාන්න වීඩියෝ එකක් ගේන්න. එතන මම අනිවාර්යෙන් වීඩියෝ එකක් ගේන්නම්. හරි දැන් ඔයාලා කරන්න ඕනේ ඔයාලගේ Play Store එකට යන්න ඕනේ. හරි ඔයාලා Play Store එකට ගිහිල්ලා ඔයාලා search කරන්න remote desktop කියලා. එතකොට එනවා Google එකේ මේ එන app එක. මම මේකේ link එකක් description එකේ දාලා තියන්නම්. ඒක ඔයාලට install කරගන්න පුළුවන්. මම මේක install කරගන්නවා දැන්. හරි ඔයාලට පේනවා ඔයාලා ඒක install වුණා. දැන් අපි ඒක open කරගමු. open කරගත්තට පස්සේ මෙහෙම එකක් තමයි පේන්නේ. අපි තියෙන emails පේනවා මෙතන. අපි දැන් මේ app එක open කරද්දී log වෙලා තියෙන්නේ මගේ සංජය රාජපක්ෂ මගේ email. මම PC එකේ screen share on කරගත්තේ ඒ account එකෙන්මයි. ඔයාලා දැන් PC එකේ තියෙන්නේ ඔයාලා ඉස්සෙල්ලා දකින්න ඇති මම PC එකේ
මගේ සනිත රාජපක්ෂ account එකෙන් තමයි මම log වුනේ screen share කරන්න. ඔයාලා log වෙන account එකෙන්මයි මේ app එකේ log වෙන්න ඕනේ. ඔයාලගේ වෙන account එකකින් ඔයාලට තියෙන email එකකින් log වුණා නම් ඒ email එකමයි මේ phone එකටත් log වෙන්න ඕනේ. ඊට පස්සේ ඔයාලට පේනවා මේ TechWorld PC කියලා අපි rename කරගත්ත PC එක මෙතන තියෙනවා. ඔයාලගේ වෙන email එකක් නම් තියෙන ඔයාලට මෙහෙම emails අතරේ මූ නැහැ. ඊට පස්සේ මම යන්නම් මගේ email එකට. ඊට පස්සේ TechWorld PC එකට දැන් පේනවා connecting වෙනවා. ඊට පස්සේ තියෙනවා අපි අර දුන්න pin එක මෙතනට දෙන්න. මම දෙන්නම් දැන් 65 65 65. ඊට පස්සේ connect කියන එක ගහුවහම මේක connecting වෙනවා. හරි ඔයාලට පේනවා දැන් මේක share වෙලා තමයි තියෙන්නේ. දැන් ඔයාලට මේක තේරුම් ගන්න බෑ share වෙලාද නැද්ද කියලා මම full screen එකේ යන්නම්. දැන් ඔයාලට පේනවා මේක screen එක share වෙලා තියෙන්නේ කියලා. දැන් මේකේ message එකක් ආලා තියෙනවා පේනවා your desktop is currently shared with කියලා අපේ email එක පෙන්නනවා. හරි ඔයාලට ඉතින් පේනවා දැන් මම මේ full screen එකේ තමයි ඉන්නේ. දැන් මම මේක share කරලා තියෙන screen එක. දැන් මම ආයේ මම phone එකේ share කරපු තැනට යන්නම්. දැන් ඔයාලට පේනවා අපේ phone එකේ ඉන්න මම මේක landscape view දාන්නම්. හරි දැන් ඔයාලට පේනවා ඇති අපේ screen එක share වෙලා තමයි තියෙන්නේ PC එකත් එක්ක. දැන් මේක minimize කරලා අපිට මේක කම්පියුටරේ වෙන තැනක තියාගෙන අපිට phone එකකින් කම්පියුටරේ control කර හැකියි. හරි ඉතින් ඔයාලා මේ වීඩියෝ එකෙන් මොනවා හරි දෙයක් අලුතින් ඉගෙන ගත්තා නම් අනිවාර්යෙන් මේ වීඩියෝ එකට like එකක් දාන්න. ඒ වගේම දන්න කට්ටිය අතර මේ වීඩියෝ එක share කරන්න. එතකොට මගේ වීඩියෝ එකට views හදා ගන්න පුළුවන්. එහෙනම් යාළුවනේ මේ වගේ අලුත්ම වීඩියෝ එකකින් ඔයාලව හම්බෙන්න බලාපොරොත්තු වෙමින් මම සමු ගන්නවා. ඔයාලට සුබම සුබ දවසක්.